මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද Excel ලගේ EcoTank L3210 කියන printer එක unbox කරන්නේ. ඒ වගේම මේක වැඩ කරන්නේ කොහොමද? මේකට අවශ්‍ය කරන softwares කොහොමද install කරගන්න කියලා තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. අපි ඉස්සෙල්ලා මේක unbox කරගමු. ඉතින් මේ box එක ඇතුලේ අපේ printer එක තියෙනවා. ඒ වගේම ink බෝතල් 4 තියෙනවා. power cable එක, USB cable එක සහ මේකේ තියෙන manual එක සහ driver CD එක තියෙනවා. අපි ඉස්සල්ලා මේක ඉන්ක් ෆිල් කරගන්න වැඩේ කරමු. ඉතින් මේ බොටල් හතරම තියෙන ඉන්ක් ෆිල් කරගත්තට පස්සේ මේකේ තියෙන මේ කවර්ස් ටික වහලා මේන් කවර් එකක් අපි මේ විදිහට වහගමු. දැන් අපි මේකේ තියෙන පවර් කේබල් එක printer එකට සෙට් කරලා මේකට පවර් දෙමු. මේ තියෙන පවර් බටන් එක එමුවාම ඔයාට පුළුවන් printer එක on කරගන්න. දැන් ඔයාලා ඉන්ක් ටික මේකට ෆිල් කරගත්තානේ. දැන් කරන්න ඕනේ මේ ඉන්ක් charging කියන වැඩේ. ඉතින් මේ ඉන්ක් charging කියන වැඩේට ඔයාලට මෙන්න මේ බටන් එක තප්පර 5ක් ඔයාලා ඔබාගෙන ඉන්න ඕනේ. ඉතින් ඔබාගෙන හිටියට පස්සේ තමයි මේ ඉන්ක් charging කියන process එක පටන් ගන්න. ඉතින් ඉන්ක් charging process එක ඉවරනට පස්සේ අපි දැන් හදන්නේ මේකේ testing print එකක් කරන්න. ඉතින් ඒකට ඉස්සෙල්ලාම කරන්න ඕනේ paper දාන මේ පිටිපස්සේ තියෙන tray එක අපි open කරගන්න. ඊට පස්සේ අපි මේකට A4 size එකේ කොළ කිහිපයක් මේ විදිහට දාලා මේ paper guide එක adjust කරගන්නවා. ඒ වගේම අනිත් out paper tray එකත් මේ විදිහට අපි open කරගන්නවා. ඔයාලා ඉස්සෙල්ලා මේකේ power off කරන්න ඊළඟට මෙන්න මේ බටන් එකයි power බටන් එකයි එකපාර තප්පර 5ක් press කරන් ඉන්න. එතකොට මේ in charging කියන task එක පටන් ගන්නවා. ඉතින් මේකට විනාඩි 11ක කාලයක් යනවා. මේ තමයි අපි manual print කරපු print එක. දැන් අපි හදන්නේ මේ Epson එකට අදාළ කරන softwares ටික install කරගන්න. මේ වැඩේට කලින් මේ USB cable එක ඔයාගේ printer එකට සහ computer එකට connect කරගන්න. ඔයා ඉස්සෙල්ලාම Google එකට ගිහිල්ලා Epson L3210 drivers download කියලා search කරන්න. ඉතින් මේ වැඩේ පහසු වෙන්න ඔයාලට මම පල්ලෙහා description එකේ download link ටික දාලා තියෙනවා. search කරාට පස්සේ පළවෙනි search result එකේ පළවෙනි link එක click කරන්න. click කරාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට page එකක් මේක ඔයාලට අදාළ කරන operating system එක select කරගන්න. මගේ ඇවිල්ලා Windows 11. එතකොට මම මේ විදිහට Windows 11 select කරගන්නවා. ඉතින් මේකේ තියෙන මේ පළවෙනි software එක මම මේ විදිහට download කරගන්නවා. download කරගෙන මම මේක open කරගන්නවා install කරගන්න.
අපිට මෙතනදී ටෙස්ට් එකක් විදිහට තව පාරක් print කරන්න පුළුවන් page එකක්. ඉතින් මම ඒකත් මේ විදිහට print කරගන්නවා. දැන් අපි මේකේ මැනුවල් ටෙස්ටිං එකක් කරා. ඒ වගේම software එක install කරද්දී පොඩි page ටෙස්ටිං එකක් කරා. දැන් අපි හරි විදිහට අපි doc file එක මොන හරි image එකක් දාලා ඉවරලා ඒක print out එකක් ගමු. මම මේ විදිහට Google Doc එකට යනවා. ගිහින් ඉවරලා මේ විදිහට image එකක් දා ගන්නවා color image එකක්. ඉතින් ඔය විදිහට තමයි Google Doc එකේ ඔයාලා දාන මොකක් හරි image එකක් එහෙම නැත්නම් text එකක් print out එකක් ගන්න විදිහ. දැන් අපි බලමු මේ printer එක පාවිච්චි කරලා කොහොමද මොකක් හරි පොතක page එකක් scan කරගන්නේ කියලා. ඒ scan එකේ image එක කොහොමද computer එකේ save කරගන්නේ කියලා බලමු. ඉතින් මේකට මේ Epson ළඟ තියෙන scan smart කියන software එක ඔයාලට පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මේ විදිහට අපට අවශ්‍ය කරන ඒ පොතේ මම මේ විදිහට ස්කෑන් එක ඇතුළට දානවා. ඉතින් දාලා ඉවරලා මේ තියෙන ස්කෑන් කියන බටන් එක ක්ලික් කරාම පොඩි ටයිම් එකක් ගන්නවා කව පේජ් එක ස්කෑන් කරගන්න. ස්කෑන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට ඒ ස්කෑන් කරපු ඉමේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ඔයාලට එඩිට් කීපයක් කරන්න පුළුවන්. මම මේ විදිහට රොටේට් කරගන්නවා. ඒ වගේ මේ විදිහට මම ක්‍රොප් කරගන්නවා. ක්‍රොප් කරලා ඉවරලා ඕකේ බටන් එක ක්ලික් කරනවා. මීට අමතරව තව දේවල් කරගන්න පුළුවන්. මේකේ කලර්ස් හදාගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම මේ next button එක ඔබලා මේක save කරගන්නවා මගේ computer එකේ. ඉතින් ඔයාලට file name එක දීලා මේක මොන image type එකකින්ද save වෙන්න ඕනේ, කොතනද save වෙන්න ඕනේ කියලා මෙහෙම select කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ Epson ලගේ Epson Scan Smart කියන software එක පාවිච්චි කරලා ඉවර වෙලා මේ printer එකෙන් scan එකක් ගන්න. දැන් බලමු මේ Epson printer එකෙන් photocopy එකක් ගන්න විදිය. ඉතින් ඔයාලට අවශ්‍ය කරන කොලේ මේ විදිහට අපි ඇතුල් කරගන්නවා. ඉතින් ඊළඟට මේ තියෙන බටන් එක press කරාට පස්සේ ඔයාලට පුළුවන් photocopy එකක් ගන්න. ඉතින් මේ Epson ළඟ තියෙන තව software එකක් තමයි මේ Epson Photo Plus කියන්නේ. ඉතින් මේක පාවිච්චි කරලා ඉතින් ඔයාලට අර වෙන Photoshop වගේ දේවල් පාවිච්චි නොකර සමහර පොඩි edit කරගන්න හැකියාවක් තියෙනවා. ෆොටෝ එකක් විතරක් නෙමෙයි ෆොටෝ එක layout එකක් නැත්නම් ID photos නැත්නම් page එක cover image එකක් මේ වගේ ගොඩක් දේවල් මේ software එක පාවිච්චි කරලා ඔයාලට edit කරගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් ඔයාලට ඒ වැඩේ print කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙයාලගේ තව තියෙනවා මේ Epson Photo Plus tool කියලා. ඉතින් මේකෙන් ඔයාලගේ screen එකේ තියෙන screenshot එකක් ගහලා ඒකත් print කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට තියෙන වැදගත්ම දේ තමයි මේ Epson software update කියන software එක. මේකෙන් Epson ළඟ තියෙන මේ install කරලා තියෙන softwares වල latest update මේ software එක හරහා හඳුනාගෙන ඒක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට ආයෙ මැනුවල් ගිහිල්ලා මේව බලන්න ඕනේ නැහැ. මේකේ version පරණයිද අලුත් version එකක් ඇවිල්ලාද? ඉතින් මේ දේවල් මේ software එක හරහා සිදු කරලා දෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ Epson ළඟ EcoTank L3210 කියන printer එකේ review එක අවසන් වෙන්නේ. ඉතින් මේකේ තනිතර වීඩියෝක් මම දානවා. ඉතින් ඒවත් බලන්න සහ ඉස්සරහට මේකේ තව එන අප්ඩේට් ගැන මම කොටස් විදියට වීඩියෝස් ඉස්සරහා මේ channel එකේදී දානවා. ඉතින් channel එකත් මතක ඇතුව subscribe කරන්න.